සුබ දවසක්. ඔබ දන්නවා දැන් මේ වෙනකොට කොහොමද ප්‍රසන්ටේෂන් එකක් නිර්මාණය කරගන්නේ කියලා. මේ වීඩියෝ එක හරහා මම ඔබට කියා දෙන්නට බලාපොරොත්තු වෙන්නේ ඒ ප්‍රසන්ටේෂන් එක කොහොමද ප්‍රසන්ට් කරන්නේ කියලා. අපි මේ හදාගත්තු PowerPoint presentation එක ගොඩක් දෙනා හිතන්නේ මල්ටිමීඩියා ප්‍රොජෙක්ටර් එක ප්ලේ කරන්න විතරයි පුළුවන් කියලා. නෑ, මේ හදන presentation එක ඔයාලට print out එකක් විදිහට, hand out එකක් විදිහට හදලා තවත් පාර්ශවයකට present කරන්න පුළුවන්කම තියෙනවා. අපි මුලින්ම මේ මල්ටිමීඩියා ප්‍රොජෙක්ටර් එක හරහා මේ ඉදිරිපත් කරන ප්‍රසන්ටේෂන් එකෙත් අපිට පුළුවන් settings වෙනස් කරගන්න. හේතුව අපිට අනිවාර්ය නෑ මේ දේවල්. හැබැයි අපේ ප්‍රසන්ටේෂන් එක නිර්මාණශීලී බව වැඩි කරගන්න මේ දේවල් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒකින්ද මුලින්ම අපි බලමු කොහොමද මල්ටිමීඩියා ප්‍රොජෙක්ටර් එක සකස් කරපු ප්‍රසන්ටේෂන් එකක් ඉදිරිපත් කරනකොට හදන පුංචි පුංචි settings ටික මොනවාද කියලා. ඊට පස්සේ අපි බලමු print out එකක් ගන්නකොට ඒකේ හදන්න ඕන වෙනස්කම් මොනවාද කියලා. ඔයාලා දන්නවා මල්ටිමීඩියා ප්‍රොජෙක්ටර් එක අපි සාමාන්‍යයෙන් අපේ ප්‍රසන්ටේෂන් එක ප්ලේ කරන්නේ මෙන්න මේ කියන ස්ලයිඩ් ෂෝ බටන් එකෙන් හරි එහෙම නැත්නම් F5 කියන ෂෝට්කට් කී එකෙන් හරි කියලා. ඒ ප්‍රසන්ටේෂන් එක ඉදිරිපත් කරන්න මෙන්න මේ settings ටික හදාගත්තොත් ගොඩාක්ම ක්‍රියේටිව් ප්‍රසන්ටේෂන් එකක් හදාගන්න පුළුවන් කියන එක මගේ විශ්වාසය. ඒකින්ද අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා. අපි දන්නවා tabs ගැන. home, insert, design, transition, animation කියන tab අපි මේ වෙනකොට කතා කරලා ඉවරයි. ඊට පස්සේ තියෙනවා slide show කියලා tab එකක්. මම මේ slide show tab එකේ තමයි ඉන්නේ. ඒකට අදාළව තියෙන ribbon එක තමයි මේ. මේකේ ගොඩක් icon තියෙනවා. අපි අපිට අවශ්‍ය වැදගත්ම ටික විතරක් කතා කරමු. මේ තියෙන ප්‍රසන්ටේෂන් එක හැම වෙලේම මට හැම වෙලේම ප්ලේ කරන වෙලාවට පළවෙනි ස්ලයිඩ් එකේ ඉඳලම පටන් ගන්න ඕනේ කියලා හිතෙනවා නම් මට පුළුවන් මෙන්න මේ from beginning කියන icon එක ක්ලික් කරන්න. මම මේ වෙලාවේ ක්ලික් කරන්න යන්නේ නැහැ. එතකොට මගේ ප්‍රසන්ටේෂන් එක ප්ලේ වෙන හින්දා අපිට හැම වෙලේම අපි හදිස්සියේවත් ඉන්ටර්වල් එකක් දීලා ආවත් පළවෙනි ප්‍රසන්ටේෂන් එකේ ඉඳලා මතකය ආවර්ජනය කරගෙන යන්න ඕනේ වගේ හැඟීමක් තියෙනවා නම් අපිට from beginning කියන එක සිලෙක්ට් කරලා තියාගන්න පුළුවන්. එහෙම නැත්නම් අපි අර කිව්වා වගේ ඉන්ටර්වල් එකක් දෙන වෙලාවට නවත්තපු තැන ඉඳලා ඉස්සරහට කන්ටිනියු කරගෙන යන්න ඕන මෙන්න මේක. from current slide. අපි දැන් අන්තිමේට හිටපු ස්ලයිඩ් එකෙන් අපි කියමුකෝ හදිසියේ කරන්ට් එක ගියා. අන්තිමේට හිටපු ස්ලයිඩ් එක තියෙනවා from current slide කියන එක දීලා තිබුණොත් ආය හදිස්සියවත් කරන්ට් එක ආවිල්ලා ප්ලේ කරන වෙලාවට නැවතිච්ච තැන ඉඳලා තමයි ඉස්සරහට ප්‍රසන්ටේෂන් එක යන්නේ. ඒකින්ද මේ from beginning from current slide වලින් සුදුසු ස්ලයිඩ් ක්‍රමය තෝරගෙන ක්ලික් කරගෙන ඒ විදිහට ප්‍රසන්ටේෂන් එක ප්ලේ කරන්න පුළුවන්. ඊළඟට ආය අපි කතා කරන මේක බ්‍රෝඩ්කාස්ට් කරනවා නම් එහෙමයි අපි ඒ පිළිබඳව කතා කරන්න යන්නේ නැහැ මේ වෙලාවේදී. ආය තව එකක් තියෙනවා. අපි කිව්වොත් එහෙම මගේ ප්‍රසන්ටේෂන් එකේ ප්‍රසන්ටේෂන් ස්ලයිඩ් 50ක් විතර තියෙනවා. අපි කියමුකෝ මම පාඩමක් කරනවා කියලා. ඔන්න අපි ප්‍රසන්ටේෂන් ගැන පාඩමක් කරනවා. මගේ ස්ලයිඩ්ස් 50ක් විතර තියෙනවා. හැබැයි අද දවසේ ඇතුළත මේ 50ම ඔයාලට තේරුම් කරලා දෙන්න බැරි වෙන්න පුළුවන්. එතකොට අද දවසේ මම කතා කරන්නේ ස්ලයිඩ් 10ක් ගැන නම් ඊතුරු ස්ලයිඩ් ටික මම උදාහරණයකට කිව්වොත් එහෙම ඔන්න මම පළවෙනි ස්ලයිඩ් එක තමයි අද කතා කරන්නේ. එතකොට දෙවෙනි තුන්වෙනි ස්ලයිඩ් ටික මට මේ විදිහට සිලෙක්ට් කරලා මේ විදිහට මම සිලෙක්ට් කරලා ඉවරලා මෙන්න මෙතන තියෙනවා hide slide කියලා එකක්. මේක ක්ලික් කරොත් මේ ස්ලයිඩ් දෙක පෙන්වන්නේ නැහැ. මේ බලන්න. මෙතනින් මේ ස්ලයිඩ් එක නිකන් බොඳ වෙලා වගේ යනවා. හැබැයි ප්‍රසන්ටේෂන් එක ඇතුලේ ස්ලයිඩ් ටික තියෙනවා ප්ලේ වෙන්නේ නැහැ. අපි ප්ලේ වෙන්නේ පළවෙනි 10 විතර නම් ඒ ටික ඇරෙන අනිත් ටික ප්ලේ වෙන්නේ නැතුව બ્લોක් කරලා මේ විදිහට තියාගන්නවා ඊළඟ දවස වෙනුවෙන්. එතකොට ප්‍රසන්ටේෂන් එකේදී මෙන්න මේ විදිහට ස්ලයිඩ් හයිඩ් කරන්නත් පුළුවන්. නැත්තම් මේකට තව උදාහරණයක් කිව්වොත් මම කිව්වොත් එහෙම අර මං කිව්වා වගේ 1 2 3 6ටත් අපි ප්‍රසන්ටේෂන් එක පෙන්නනවා. 10 11ටත් ප්‍රසන්ටේෂන් එක පෙන්නනවා. දැන් 1 2 3 මම හදලා තියෙන එකම ප්‍රසන්ටේෂන් එක. හැබැයි 10 11 ඉන්න ළමයින්ට තේරුම් ගන්න පුළුවන් දේවල් 1 2 3 චූටි දුල පුතාලාට තේරුම් ගන්න බැරි වෙනවා. එතකොට අපිට අර
ඒ කට්ටියට බර වැඩි කියලා හිතන ස්ලයිඩ් ටිකත් හයිඩ් කරලා තියාගන්න පුළුවන්. එයාලට පෙන්වන්න ඕන ස්ලයිඩ් ටික විතර නෝට් කරලා තියාගන්න පුළුවන්. ඒක ඒ වගේ දේවලුත් මේ හයිඩ් ස්ලයිඩ් එක හරහා කරගන්න පුළුවන්. ඊළඟ හොඳම දේ තමයි මම හිතනවා මේක ගොඩාක් වෙලාවට අපි අතින් අතෑරෙන දෙයක්. අපි කිව්වොත් එහෙම ඔන්න දැන් ත්‍යාග ප්‍රදාන උත්සවයක අපි ඉස්සරහට ස්ලයිඩ් එකක් දාලා තියෙනවා. ඒ ස්ලයිඩ් එක නිතරම අපි කිව්වොත් ඇනිමේෂන් වෙන ස්ලයිඩ් එක අපිට නිතරම ඇනිමේෂන් එක තියෙන්න ඕනේ. එහෙම නැත්නම් අපි කිව්වොත් එහෙම මම ප්‍රසන්ටේෂන් එකක් දාලා තියෙනවා. ඒ ප්‍රසන්ටේෂන් එක ඉවරුනහම ආයෙ පටන් ගන්න ඕනේ. ආයෙ පටන් ගන්න ඕනේ. ඒ කියන්නේ නැවත නැවත ඒ ප්‍රසන්ටේෂන් එක අපේ සෙරමනි එක පටන් ගන්න කම්ම නැවත නැවත ඒ ප්‍රසන්ටේෂන් එක ප්ලේ වෙන්න ඕනේ. අන්න එහෙම හදාගන්නේ කොහොමද කියලා අපි බලමු. ඒකට මේ විදිහට set up slide show කියලා එකක් තියෙනවා. මේ විදිහට ක්ලික් කරනවා. ඒ ක්ලික් කරාට පස්සේ මේ විදිහට පුංචි වින්ඩෝ එකක් එනවා. මේකේ තියෙනවා මේකේ ගොඩාක් වෙලාවට ගොඩාක් settings ඔක්කොම හැදිලා තියෙන්නේ. මෙන්න මෙතන තියෙනවා loop continuously until ESC කියලා. ඒ කියන්නේ නැවත නැවත සිද්ධ වෙන්න අපි exit කරනකම් නැවත නැවත මේ ප්‍රසන්ටේෂන් එක ප්ලේ වෙන්න අපිම කැමැත්තෙන් මේක අයින් කරනකම් කියන එකේ මෙන්න මේ විදිහට ටික් එකක් දාගත්තා නම් හරි. තවත් දෙයක් කියන්න මෙතන ස්ලයිඩ් ෂෝ කියලා තියෙනවා. මේ show slides කියලා. ඒකේ all කියන එකෙන් අපිට presentation එකම නැවත නැවත යන්න හදන්න පුළුවන්. එහෙම නැතුව අපි කිව්වොත් එහෙනම් මම slide 10ක presentation එකක් හදලා තියෙනවා. වැඩසටහන පටන් ගන්නකම් මට පළවෙනි slide එක විතරයි නම් ආයෙ යන්න ඕනේ. එතකොට from කියන එක click කරලා මෙතන පළවෙනි එක කියලා දාන්න. නැත්නම් දෙක තුනක් තියෙනවනේ එකේ ඉඳලා තුන්වෙනි එකට වෙනකම් කියලා දාන්න පුළුවන්. නැත්නම් පළවෙනි slide එකම නැවත නැවත continue වෙන්න ඕන නම් from කියන එකේ පළවෙනි ස්ලයිඩ් එක විතරක් දාන්න පුළුවන්. මේක ගොඩාක් වෙලාවට අපිට ඔටෝමැටික් මේ යන්න ඕන හින්දා මැනුවලි කියන එක තෝරන්න එපා. එතකොට ස්ලයිඩ්ස් අපි අතින් ක්ලික් කර කර මාරු කරන එකේ තේරුමක් නැහැ. ඒකෙන් හින්දා මේ විදිහට වෙන සෙටින්ග්ස් හදන්න ගොඩාක් වෙලාවට නැහැ. මෙන්න මේ විදිහට තමයි ස්ලයිඩ් ටික සෙට් කරගන්න තින්නේ. මෙතන වැදගත්ම දේ තමයි loop continuously කියන එක නැවත නැවත යන්න ඕන නම් ඊට පස්සේ ඕකේ කරාම මේ විදිහට අපේ ප්‍රසන්ටේෂන් එක ප්ලේ වෙනවා. එතකොට ඒ දේත් එච්චරයි අපිට වැඩි දේවල් නෑ. මේකේ ගොඩාක් දේවල් හදලා දීලා තියෙන්නේ ක්ලික් කරන්න විතරයි තියෙන්නේ. එහෙනම් ඒ වගේම ඔයාලට අවශ්‍ය නම් මේක රෙකෝඩ් කරන්න අපේ ප්‍රසන්ටේෂන් එක මේ විදිහට රෙකෝඩ් ස්ලයිඩ් ෂෝ කියන එක හරහා රෙකෝඩ් කරගැනීමේ හැකියාවකුත් තියෙනවා. start recording from beginning පටන් ගන්න වෙලාවේ ඉඳලා රෙකෝඩ් වෙන්න හදන්නත් පුළුවන්. නැත්නම් start recording from current slide අපි කිව්වොත් එimhe පස්වෙනි එක ක්ලික් කරලා එතන ඉඳලා මම ප්ලේ වෙන්න හදනවා නම් ඒ විදිහට ප්ලේ වෙන්න හදා ගන්නත් පුළුවන්කම තියෙනවා. එච්චරම අමාරු නෑ මේකේ settings හදන්න. ඔය ටික විතරයි basic settings ටික මට කියලා දෙන්න ඌමනා වෙලා තිබුණේ. අනිත් දේවල් කොහොමත් අපේ presentation එක යන වෙලාවට හැදිලා තියෙන. එහෙම නැත්නම් අපි multimedia project එකකට set කරොත් මේ resolution අර මේ ඔක්කොම ටික set කරලා පිළිවෙලකට හැදිලා තියෙන්නේ. මේ තියෙන්නේ multimedia එක අපි present කරනකොට presenting settings ටික වැදගත්ම දේවල් ටික මොකක්ද කියන එකයි. ඊළඟට අපි බලමු කොහොමද print කරනකොට හදාගන්න තියෙන settings ටික කියලා. හරි. අපි print out වල settings හදන්න මෙන්න මේ විදිහට අපි view කියන tab එකට යන්න ඕනේ. view කියන tab එකේදී ඔබට මතක ඇති view කියන tab එකේ තියෙන දේවල් මෙන්න මෙතනත් viewing වල තියෙනවා. මෙතන normal view එකේ තමයි දැන් අපි ඉන්නේ. slide shorter view එක චුට්ටක් කතා කරන්න මම මේ තියෙන slide shorter view එකේ අපි slides 50ක් විතර දාලා තියෙනවනේ අපිට ලේසියෙන් මේ 50ම මේ ස්ක්‍රීන් එකේ දකින්න පුළුවන්කම ලැබෙනවා. අපිට අවශ්‍යතාවය අනුව මේ ස්ලයිඩ්ස් මාරු කරගැනීමේ හැකියාව තියෙන මේ ස්ලයිඩ් shorter view එකේදී හරිම පහසුයි. උදාහරණයකට කිව්වොත් එහෙම මට ඕන නම් මේ පළවෙනි ස්ලයිඩ් එක තුන්වෙනියට දාන්න මේ විදිහට අපිට අවශ්‍ය මූවමන්ට් කරගන්න පුළුවන්කම තියෙනවා. ඒකින්ද පහසුවක් තියෙනවා මේ ස්ලයිඩ් shorter view එකේදී ඔක්කොම ස්ලයිඩ් ටික එකපාර බලා ගන්න පුළුවන්. අපි නෝට් එකක් විදිහට කට්ටියට මේ ප්‍රසන්ටේෂන් එක ඉදිරිපත් කරනවා නම් මෙන්න මෙතන නෝට්ස් කියන විදිහට ක්‍රමයේ තෝරගෙන ඉවර වෙලා අදාළ සටහන් තියෙනවා නම් මේ විදිහට සටහන් කරන්න ගන්නත් පුළුවන්. මේ රීඩින් view කියන්නේ සාමාන්‍යයෙන් පේන්නේ කොහොමද කියන එක. ඊට පස්සේ master views කියලා කොටස් ටිකක් තියෙනවා. slide view, handout view, notes master view. ඒ කියන්නේ අපි අර කියපු විදිහට handout විදිහට set කරලා හදාගන්න පුළුවන්කම තියෙනවා මේ විදිහට.
මේකම අපි මෙතන හදන්නත් පුළුවන්. මම view එකේදී හදන්න යන්නේ නැහැ. අපි යමු කොහොමද මේක print කරන්නේ කියන එක බලන්න. එතකොට files වලට ගිහිල්ලා අපි print කියන option එකට යනවා. එතකොට සාමාන්‍ය print වෙන්නේ කොහොමද කියලා අපිට පෙන්눔 කරනවා. හැබැයි දැන් මේ තියෙන එක slide එකක් එක පිටුවකට අරගෙන අපි මේකෙදී print all slide කියන එක ක්ලික් කරගන්න. අපිට හැම slide එකම print කරන්න ඕන හින්දා නැත්නම් අපි දන්නවා මේක print කරන්නේ slide by slide නම් අපිට ඕනේ පළවෙනි slide එක විතරයි නේද? ඒ විදිහට ක්ලික් කරන්න පුළුවන්. අපි දැන් print all slide එක කියන එක මෙතන ක්ලික් කරා. ඊළඟට full page slide කියලා option එකක් තියෙනවා. මේකෙදි සඳහන් කරන්නේ අර මං කියපු දේ අපි අර මෙතන තියෙන full page slide note page ඒ කියන්නේ note එකක් විදිහට දෙන්න ඕන නම් අපිට මේ තියෙන presentation එක අපි ගියොත් එහෙම මේ විදිහට presentation එක උඩට ඇවිල්ලා පල්ලෙහා සටහන් ලියන්න ඉඩ දෙනවා. එහෙම එක එක විවිධ ආකෘති තියෙනවා. මෙතන තියෙන වලට දැන් outline එකක් කියන්නේ slide එක කෙටියෙන් සටහන් කරලා මේ slide එකේ මේ ගැන මේ slide එකේ මේ ගැන කියලා ඒ විදිහට සටහනක් දාගන්න පුළුවන්. හැබැයි අපි මෙතන hand out එකක් විදිහට presentation එක ඉදිරිපත් කරනවා නම් මෙන්න මේ විදිහට අපිට පුළුවන් මේ එක presentation slide එකක් එක පිටුවක දානවා වෙනුවට මේ තියෙන මේ normal දකින්න A4 sheet එකක් A4 sheet එකේ slide දෙකක් මෙතන සාමාන්‍ය slide දෙකක් පෙන්눔 කරනවා. ඒ විදිහට ඔයාලට පුළුවන් මේකේ සටහනක් දෙනවා නම් මෙන්න මේ විදිහට slide එකත් එක්ක ඉදිරියේ සටහනක් දාන්න ඒ option එක මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මේ slide එකට අදාළව කරුණු ඉදිරිපත් කරනවා නම් මේ විදිහට හදලා print out ගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ විදිහට ස්ලයිඩ් හතරක් නම් හතර පැත්තට දැන් මගේ ස්ලයිඩ් තුනයි සම්පූර්ණ ප්‍රසන්ටේෂන් එකේ තියෙන්නේ. ඒකින්ද මේ විදිහට පේන්නේ. මේ විදිහට ඔයාලට ඕන ප්‍රමාණය අපි කියමුකෝ කෙනෙක්ට පහසුවෙන් බලන්න පුළුවන් සාමාන්‍යයෙන් මේ විදිහට තියෙනකොට ස්ලයිඩ් හතරයි. අපිට මේකේ පැත්ත වෙනස් කරගත්තොත් මම පෙන්නන මේ කියන්නේ සාමාන්‍ය එක A4 sheet එකකට ස්ලයිඩ් කීයක් දාන්න පුළුවන්ද කියලා. මේ විදිහට 6ක් දාන්න හදන්නත් පුළුවන් අපිට. එතකොට එහෙම නැත්නම් මෙතන අපිට පුළුවන් පැත්ත වෙනස් කරන්න. දැන් මේ portrait තියෙන්නේ landscape පැත්තට හරව ගත්තොත් මේ බලන්න මේ විදිහට දැම්මොත් ඉතා පහසුවෙන් slides 6ක් අකුරු හොඳට පැහැදිලිව slide 6ක් එක A4 sheet එක පැහැදිලිව පෙන්눔 කරන්න පුළුවන්. notes දානවා නම් ඒ විදිහට වෙනස් කරගන්න පුළුවන්. අකුරු පැහැදිලිව පේනවා නම් ඒ විදිහට හදාගන්න පුළුවන්. නැත්නම් අපි ෆොටෝ කලෙක්ෂන් එකක් නම් මෙතන තියෙන අකුරු වැඩි නැති හින්දා අපිට ඕන නම් මෙතන ස්ලයිඩ්ස් මම vertical හරවන්නම්. එතකොට portrait හරවන්නම්. එතකොට පැහැදිලිව පේන්නේ. විදිහට මේ දැන් තියෙන ස්ලයිඩ් 6 එක අපිට ඕන මේ විදිහට ස්ලයිඩ් 9ක් වෙන්න හදා ගන්නත් පුළුවන්. එතකොට පින්තූර ටික විතරයි තියෙන්නේ. පැහැදිලිව සාමාන්‍යයෙන් පේන්න නම් පින්තූර ස්ලයිඩ්ස් 6ක් විතර සෙට් කරගන්න පුළුවන් එක A4 sheet එකකට. එතකොට අපිට පිරිවැයත් අඩු කරගන්න පුළුවන්කම ලැබෙනවා. මේවා සාමාන්‍ය normal settings. අපි ගන්නවා නම් copy 5ක් 6ක් කොහොමද copy එන්න ඕනේ කියලා මම හිතන්නේ මේවා word එකේදීත් කතා කරා. මම කිව්වොත් එහෙනම් මේකේ copy 5ක් ගන්න ඕනේ කියලා. මෙතන collected කියන එකේ 1 2 3 1 2 3 කියලා සඳහන් කරලා තියෙන්නේ. එකක මේ විදිහට A4 sheet 3ක් එනවා නම් එක set එකක් ඉවර වෙලා තමයි ඊළඟ copy set එක වදින්නේ. ඒ set එකේ 1 2 3 පිටු 3ම print වුණාට පස්සේ තමයි ඊළඟ set එකේ 1 2 3 3ම පිටු print වෙන්නේ. මෙතන තියෙනවා ආය uncollected කියලා. ඒ කියන්නේ 5ක් නම් අපි copy ගන්නෙ. එකේව 5ක් print වෙලා තමයි දෙවනි පිටුව සම්පූර්ණයෙන් 5ක් print වෙනවා. තුන්වෙනි පිටුව සම්පූර්ණයෙන් 5ක් print වෙනවා. ඒ විදිහට පිටුවට මුල් තැන දීලා print වෙනවා මෙතනදී. මෙතන සම්පූර්ණ සටහනට මුල් තැන දීලා print වෙනවා. සාමාන්‍යයෙන් අපි print කරනකොට හොඳම ක්‍රමය තමයි මේ විදිහට එක සටහනක් සම්පූර්ණයෙන් print කරාට පස්සේ ඊළඟ සටහන print කරන එක. එතකොට අපිට අමුණ ගන්න ලේසි. ඒ විදිහට print කරගන්න පුළුවන්. මේ වගේ පුංචි පුංචි දේවලුත් දැනගන්න. එහෙනම් මම හිතනවා මේ වෙනකොට ඔයාලට presentation එක හදන්න වගේම ක්‍රමවත්ව presentation එක print කරගන්නත් පුළුවන්කම තියෙනවා. ඒ වගේම ක්‍රමවත්ව multimedia projector එකක් ආධාරයෙන් play කරනකොට ඒකත් පහසුවෙන් play කරගන්න පුළුවන්කම තියෙනවා කියලා. එහෙනම් අපි ඊළඟ දවසේදී තවත් අලුත් software එකක් ගැන කතා කරන්න බලාපොරොත්තු වෙමින් ඔබගෙන් අද සමුගන්නවා. ඔබට සුබ දවසක්.